මේ මළුව පිරිච්ච එකම දවස කියලා. පින්වතුනි, කොහෙත් එහෙමයි. හැම තැනම පන්සලේ නායක හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? මගේ පන්සල් ඉතිහාසෙ පොඩි හාමුදුරුවනේ මේ ආපු වැඩිම සෙනඟ කියලා. කොහොමත් මං අද තව බණ දෙකක් තියෙනවා. ඔය දෙක ඉවර වෙනකොට 30,000කට විතර අද දවසට බණ කියලා තියෙනවා. මෙතන 2000ට වැඩිනේ කොහොමත් නේ. මොන 2000? එතකොට මේ පෙර රජවරු මේ පිම්බිම් හදනකොට, වෙහෙර විහාර ගොඩනගනකොට, විහාර කර්මාන්තය කරනකොට රජවරු හිතන්න ඇති අවුරුදු 5000ක් කල් සම්බුද්ධ ශාසනය පවතිනකන්.